ෂිප් ක්ලොක් එකක් පෝලන්ඩ් රටේ නිෂ්පාදිත එකක්. මේක පෝලන්ඩ් ෂිප් එකක තිබුණ ක්ලොක් එකක්, කැප්ටන්ගේ රූම් එකේ පාවිච්චි කරපු එකක්. මේක 1960 තමයි නිෂ්පාදන වර්ෂය තියෙන්නේ, 1960 වල. මේක වයින්ඩ් කරන්න තියෙන්නේ මේක පල්ලෙහාට ඇදලා මේ පැත්තට කරකවද්දි මේ ඔරලෝසුව වයින්ඩ් වෙනවා. වයින්ඩ් කරාම දවස් 10ක් 15ක් වගේ එක දිගට වැඩ කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට වෙලාව ඇඩ්ජස්ට් කරන්න ඕන නම් මේකෙන් පුළුවන් නැවතුනොත් ඊට පස්සේ ඕන නම් වෙලාව ඇඩ්ජස්ට් කරන්න. ආයේ මේක පල්ලෙහාට ඇදලා වයින්ඩ් කරන්න පුළුවන්. මේක ඉතාම හොඳ තත්ත්වයේ හොඳටම සර්විස් කරලා වැඩ කරන ඔරලෝසුවක්. මේක ඔක්කොම තියෙන්නේ සීල් ටයිප් එකට තියෙන්නේ. උඩ ඉස්සරහෙන් තමයි ගලවන්න තියෙන්නේ. අවශ්‍ය අය ඉන්නවා නම් අමතන්න. මගේ නම්බර් එක 077 078 4 4 4. මට තව ඇන්ටික් ක්ලොක්ස් තියෙනවා. ඒකට බලන්න ඕන නම් සංජීව ඇන්ටික් ක්ලොක් සේල් එකට ගියාම ඔයගොල්ලන්ට තව වැඩි විස්තර බලන්න පුළුවන්.